වේදිකාවට කැඳවාගෙන ඉන්නට බලාපොරොත්තු වෙනවා. ඔබ ආදරය කරන්නේ ඔහුගේ කවිකම නිසා වෙන්නයි. ඒ වගේම ඔබට ආදරය කරන්නේ ඔහුගේ කවියට ඔබ ආදරය කරන නිසා වෙන්නයි. මම මුලින් කිව්වා විල්පිට ජයන්ත නම් මහා කිවිදු මහා පහනක් නම් එහි ආලෝකය තව කෙනෙක් ගත්තාට කවදාවත් අර මහා පහන් සිලේ ආලෝකය අඩු වෙන්නේ නැහැ කියලා. ඒ නිසාම කිවිපති කලාභූෂණ විල්පිට ජයන්ත කිවිදුන් ආරාධනය කළා ලංකාවේ ජනප්‍රිය ආදරණීය කවි කිවිදයන්ට මේ වේදිකාවට ගොඩවන්නට එන්න කියලා. එහෙමනම් මුහුණු පොතේ ලක්ෂ සංඛ්‍යාත පිරිසක් ආදරය කරන ශ්‍රී ලංකාවේ හතර දිග්වාකයේ කවි විරුදු වැඩසටහන් තොරණ ඒ වගේම කවි මඩුව ආදරයෙන් අතික්‍රමණය කරගෙන රසික හදවත් සොරාගත් ඒ ආදරණීය කලාකරුවා දැන් වේදිකාවට කැඳවාගෙන එනවා. පිය සෙනෙහස ගැන කොයිතරම් කවුගේ ලියුණත් මදි කියලා දැනෙන අතරේ ඔහු අද ගයන්නේ අහිමි වූ පිය සෙනෙහස පිළිබඳව. සක්වල ගලින් එහාට දැනෙන තාත්තගේ අහිමි සෙනෙහස ගැන අද විල්පිට ජයන්ත කිවිදුන් රචනා කළ එවැගේම තනුව නිර්මාණය කළ විරුදු පිටපත සුමි හිරිම ගයන්නට ආරාධනය කරනවා. එදා තෙලිච්චිවිල මධ්‍ය මහා විද්‍යාලයේ පුංචිම පන්තියකදී කවි වශයෙන් ආමන්ත්‍රණය කරමින් එදා පාසල් දරුවෙකු ලෙස දකුණු ලංකාවේ ජනප්‍රිය විරුදු ගායන ශිල්පියා ලෙස ලාපාල විරුදු ගායන ශිල්පියා ලෙස ඔබේ හදවත් මැදුරට ගොඩ වූ අද කලා කීර්ති කාව්‍ය විශාරද හදවතින්ම විල්පිට කවියට ආදරය කරන තිලිදියවිල කවි හඬ අපේ දැන් වේදිකාවට කැඳවාගෙන එනවා. ඔබද කවියද සිවු කිවිදා තිලිදියවිල අසංඛ්‍ය කංකානම්ගේ ශ්‍රී ලාංකීය කවි විරුදු ප්‍රසංග වේදිකාවට බොහොමත් ස්තුතියි. මාව ආරම්භයේ සිටම මේ දක්වා නැගිටින්න අත දීපෝ ජනසන්නිවේදනය පිළිබඳව ජාතික මට්ටමේ සම්මානලාභී මාතර අකුරැසට අපේම රත්තරන් හඬක් වෙච්ච සාම මිනිස්සුරෝ ඉන්දක කලවාරච්චයාණෙනි ප්‍රවීණ නිවේදක ශිල්පියාණෙනි අදත් ඒ සොඳුරු හඬින් මාව වේදිකාවට ගත්තාට ජීවිතේ ලියා ගන්නට බැරි වුණු කවියක් තිබුණා. ඒ කවිය මට ලියා ගන්නට මම ගියා විල්පිට අපූර්ව කවි හදවතක් හොයාගෙන. පුංචි ළමයි ගොඩක් වට කරගෙන ඒ කවියෙත් පස්සේ තියෙන හැකියාවන් එළියට අරගෙන කවියට හෙටක් හදන ඉරත්තරන් ගෲප් විල්පිට කලාභූෂණ සම්මානලාභී කීපති විල්පිට ජයන්ත කිවිදුනි අවසරයි. ඔබලියෝ ප්‍රේසෙනෙහසේ අහිමිභාවය මා ඔබට ගයන්නම් මා ඔබද කවි දෙසූ කිවිඳා තෙලිජ්ජවිල අසංඛ කංකානම්බී.
අපේ ජීවිත මගේ රත්තරන් තාත්තේ හිඳේ මින තුරා අප වෙත හිඳේ මින තුරා තාත්තා කොයිද කිය අම්මගෙන් නැසුව විට මගේ තාත්තා ගැන නැත කිසි දොසක් කියා මාට කිසි දොසක් කියා අවදැනී බොහෝ දුර ගිය තාත්තේ මගේ දැසින් කඳුළු කැට කාලා වැටුණා කඳුළු කැට කාලා අත ගඟා ඉඳන් මගේස තාත්තායි තාවසක මගේ පුතේ කියා කිව්වා මගේ පුතේ කියා තාත් නැතුව ඉඳගෙන හදපු නිසා දුක් විඳගෙන මගේ රත්තරන් අම්මා පණයි මත මාගේ අම්මා පණයි මත මාගේ මගේ රත්තරන් අම්මාට මගේ මයි තාවත් දැන් මට ආදරේ මගේ තාත්තේ ජීවිතේ පුරා මං මගේ ජීවිතේ පුරා මං මගේ ජීවිතේ පුරා මං මගේ ජීවිතේ පුරා ස්තුතියි ඔබද කවියද සෙවෝ කිවිදා තිලිචුවිල අසංක කංකාඩම්ගේ විසංග වේදිකාවෙන් මෙසේ යන බොහෝත නැවත අපේ